මොකද ඔසේ කල්පනා වැඩි අජීර්ණයි මුණත් ඇද වෙන ලමත්තයා බඩේ අජීර්ණයක් නම් බඩ සුද්ධ වෙන බෙහෙත් ටිකක් බීලා වස්තියක් කරගෙන එහෙම නැත්නම් බෙලිගෙඩියක් කාලා ලෙඩේ හොඳ කරගන්න පුළුවන් තේම දෙයක් නෙවෙයි තියෙන්නේ මට තියෙන්නේ හිතේ ලෙඩක් එහෙම දෙයක් නම් සමරනායක මහත්තයා හොඳම දේ තමයි භාවනාවක් කරන්නේ එහෙම නැත්නම් හොඳ සින්දුවක් අහන්න ඕන නාට්‍යයක් බලන්න ඕන හොඳ hina yana එක ආ කොමඩි ෆිල්ම් එකක් ඇවිල්ලා දෙන අලුත් කොමඩි ෆිල්ම් චිත්‍රපට කරන්න කියලා තමයි මට මේ දේ සිද්ධ වුනේ මොකද්ද මේ කතාව සමරණායක මහත්තයා සිල්ලා මහත්තයා එදා අර මයික් කටවල් ටිකක් උස්සගෙන කැමරා උස්සගෙන මාධ්‍ය වේදිකාව කට්ටියක් ආවනේ ඉතින් අපි සඳනිමිස් ගිහිල්ලා මාධ්‍ය ප්‍රකාශයක් කළානේ අර නැති වෙච්ච දරුවා ගැන මමත් එතන හිටියනේ ඔයා දැක්කානේ ඉතින් මම එන්න හදනකොට මේ මිනිස්සු මට මයික් දික් කරලා විස්තර ඇහුවේ ඒකනේ මම විස්තර කිව්වේ ආ මේක දැකලා එස්පී මහත්තයා මට එන්න දෝස් මුරියක් දැම්මනේ මොනවද මේ කියලා තියෙන්නේ එම එක කෙනාට මාධ්‍ය ප්‍රකාශ කරන්න පුළුවන්ද මොනවද මේ කියලා තියෙන වචන කියලා බලන්නකො ඇත්තම කිව්වොත් මෙහෙම දෙයක් තියෙනවා සමරනායක මහත්තයාට ඊ වැඩේට නම් මාධ්‍ය සාකච්ඡාවකට කතා කරන්න පුළුවන් සාධාරණ හේතුවක් නැහැ මොකද වැඩිකාරොත් අල්ලගෙන එනකන් ඔබතුමා මොකක්වත්ම දන්නේ නැහැ හරි හරි සිල්වා ඒක තමයි මට තියෙන දුක ආ මම ඉතින් ඉල්ලගෙන කාලානේ තියෙන්නේ